ඉතින් සුබ දවසක් පිළිගන්නවා විබෙක්ස් YouTube channel එකට. ඉතින් මට සති දෙකක් තිස්සේ ඔයගොල්ලන්ට වීඩියෝ එඩිටින් පාඩමක් ගැන වීඩියෝ එකක් ගෙන්න බැරි වුණා. මම අද හිතුවා ඒකින්ද වීඩියෝ එඩිටින් පාඩමක් අද ඔයගොල්ලන්ට ගේන්න ඕනි කියලා. ඉතින් මම අද ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපි ඔඩියෝ ඩොකින් කරගන්නේ කියලා. ඉතින් ඊට කලින් බලමු අපි මොකද්ද ඔඩියෝ ඩොකින් කියන්නේ කියලා. ඔයාලා අහලා තියෙන FM රේඩියෝ. FM රේඩියෝ එක ප්‍රෝග්‍රෑම් එකක් කරනකොට එනවුන්සර් කතා කරනකොට ගොඩක් දුරදී ඔයාලා අහලා ඇති බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක අඩු වෙලා කතා කරන්නේ නැති තැන්වලදී බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක අප් වෙනවා. ඉතින් මේ දේම තමයි මම අද කරන්න බලාපොරොත්තු වෙන්නේ Filmora software එකෙන්. මේක Adobe Premiere Pro software එකෙන් කරන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් ඇවිල්ලා තියෙනවා Filmora X අලුත්ම version එකට මේ feature එක. ඉතින් මේක හරියම ලේසි මේ ක්‍රමය කරගන්න එක. මම හිතනවා මේ ක්‍රමය ඔයගොල්ලන්ට ගොඩක්ම වැදගත් වෙයි. ඔයගොල්ලෝගේ YouTube වීඩියෝ එකක් කරනවා නම් දිගට. මොකද ඔයගොල්ලෝ කතා කරන තැන්වල background music අඩු වෙලා ඔයගොල්ලෝ කතා කරන තැන්වල background music අඩිනකොට අර තියෙන space එක නැති වෙන background music නිසා මම ඉතින් මේක කලින් කියලා දුන්නා කොහොමද කරගන්නේ කියලා manually මුල් වීඩියෝස් වලදී. අපි බලමු මේ ක්‍රමය දැන් කොහොමද කරන්නේ කියලා audio docking feature එක තියෙන හින්දා. මම හිතුවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් ඉන්ටරෙස්ටිං වෙයි කියලා. ඉතින් මේ වීඩියෝ ඔයාලා රොටි කියලා තියෙනවා නම් මේ channel තාම subscribe කරලා නැත්නම් මේ channel තාම අලුත් කෙනා දැම්ම කියලා පල්ලෙහා තියෙන ඔතන subscribe button එක click කරලා bell icon එක click කරලා notification all එක දාගන්න. එතකොට තමයි මම දාන වීඩියෝස් ඔයාලා ගාටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ වීඩියෝ එක වටේ නම් ඔයාලගේ යාළුවෝ අතර share කරන්න මතක ඇතුව. එහෙනම් අපි අද වීඩියෝ එකට මම ලෝහිත් දිසානායක. ඉතින් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ආයමත් විබෙක්ස් LK YouTube channel එකට. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි කොහොමද Filmora software එක හරහා audio ducking කරගන්නේ කියලා. එහෙනම් අපි බලමු කොහොමද කරන්නේ කියලා. මම ඉතින් Filmora software එකට import කරන් තියෙන audio එකයි අපේ වීඩියෝ එකයි. ඉතින් මම මේ වීඩියෝ එකේ අනවශ්‍ය කොටස් ටික කපාගෙන ඉවත් කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම වීඩියෝ එඩිට් කරද්දී මේ දේවල් පුරුදු වෙන්න. මම කලින් වීඩියෝස් වල කියලා තියෙනවා. ඒවත් බලන්න. ඉතින් කපාගෙන ඉවත් කරගත්තට පස්සේ තියෙන්නේ අපිට මේ වීඩියෝ එක පොඩ්ඩක් zoom කරගෙන මේ ස්පේස් තියෙන තැන් කපා ගන්න ඕනි. ඒ කියන්නේ අපේ voice එක නැති තැන් ටික අපි කපාගෙන තියා ගන්න ඕන. අයින් කරන්නේ නැහැ, delete කරන්නේ නැහැ. ඉතින් මම මුලින්ම කරන්නේ මේ ඔක්කොම කපා ගන්නවා මේ ස්පේස් තියෙන තැන්. ඔයගොල්ලන්ට පේනවා මේ ස්පේස් තියෙන තැන්. මේ තැන් මම කපා ගන්නවා. කපා ගන්න අපිට කරන්න පුළුවන් අපේ play head එක අවශ්‍ය තැනට ගෙනහිල්ලා control එකයි B එකයි ඔබන්න. එතකොට කට් වෙනවා. මම shortcut keys කලින් ගැදලා තියෙනවා. මම මේ විදිහට ඔක්කොම ටික කපා ගන්නවා. හරි මම කපාගෙන ඉවරයි. ඉතින් දැන් අපිට කරන් තියෙන්නේ කපාගත්ත කොටස් ටික. ඒ කියන්නේ ස්පේස් එකේ තියාගත්ත තැන් ටිකේ වොයිස් ක්ලිප් එක නැති හින්දා එතන වුණත් වොයිස් ක්ලිප් එක කැඩලා තියෙන්නේ නැති වුණාට. ඉතින් අපිට කරන්න වෙන්නේ ඒ ක්ලිප් එකේ වොයිස් ක්ලිප් එක අයින් කරගන්න ඕනේ. ඒ කියන්නේ අපි ඒක ඩිටැච් කරගෙන ඩිලීට් කරන්න ඕනේ. මම ඉතින් ඩිටැච් කරගන්න හැටි කලින් වීඩියෝ එකක කියලා දීලා තියෙනවා. ඉතින් මේකෙත් මම කරපෙන්නන්නම්. අපේ voice clip එක select කරලා right click කරන. right click කරාම මෙතන තියෙන detach audio කියලා shortcut key එක දිහා තියෙන control එකයි alt එකයි D එකයි ඒක ඔබන්න පුළුවන්. මම මේ විදිහට detach audio කරගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට පේන මෙතන video clip එක audio clip එක වෙන වෙනම තියෙන්නේ. detach audio දුන්නාම ඉතින් අනිත් clip ටිකත් එමේ space තිබ්බ කොටස් ටිකෙත් අපි audio clip එක වෙනම detach කරගන්න ඕනේ. මම ඉතින් හැම එකම එකින් එක detach කරගන්නවා. හරි මම ඔඩියෝ ක්ලිප් එක ඩිටැච් කරගෙන ඉවරයි. දැන් මම පොඩ්ඩක් zoom out කරගන්න ටයිම්ලයින් එක. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ ඩිටැච් කරගත්ත ඔඩියෝ ක්ලිප් ටික සිලෙක්ට් කරලා මේ විදිහට ඩිලීට් කරගන්න. ඩිලීට් කරන ඩිලීට් කී එක ඔබන්න. එතකොට ඩිලීට් වෙනවා. ඊට පස්සේ තියෙන්නේ අපේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක ටයිම්ලයින් එක දාගන්න. මේ විදිහට දාගන්නවා.
මම ඉතින් ඩොකින් කරන්න කලින් ඔයගොල්ලන්ට පොඩ්ඩක් ප්ලේ කරලා පෙන්නන්නම් කොහොමද අපේ වොයිස් එකයි බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකයි අපිට ඇහෙන්නේ කියලා. එහෙනම් මම දැන් ප්ලේ කරනවා. ඉතින් අද අපි කතා කරමු කොහොමද YouTube channel එකකට intro එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා සුබ දවසක් කියලා පිළිගන්නවා විබෙක්ස් YouTube channel එකට. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන ඔයාලත් එක්ක කොහොමද අපි YouTube channel එකට intro එකක් හදාගන්නේ කියලා. ඉතින් මම ගොඩක් use කරන template. ඉතින් මේ template එන්නේ After Effects, Premiere Pro වගේ softwares වලට. ඒකින්ද ඔයාලට පුරුදු වෙන්න වෙනවා ටික After Effects, Premiere Pro softwares. හැබැයි වැඩි අමාරුවකුත් නෑ. මේ කරගන්න හරිම ලේසි. අපිට ගොඩක් දුරට තියෙන අපේ logo එක replace කරන්න විතරයි. ඒවත් ඉතින් ඔයගොල්ලන්ට After Effects Premiere Pro පුළුවන් වුණොත් තවත් මේ වැඩේ ලේසි වෙනවා. ඉතින් මම මේ template download කරගන්න ගොඩක් මේ use කරන YouTube channel එකක් සහ website එකක් තියෙනවා. මේ YouTube channel එකේම තමයි website එක. මම ඉතින් මේ දෙක ගැන අද කතා කරනවා. ඔයගොල්ලොත් එක්ක මේ website මොනවද? මේ YouTube channel එක මොකක්ද කියලා. ඉතින් තාම මේ channel subscribe කරලා දැම්ම කියලා පල්ලෙහාට සතුටුමත් subscribe button එක click කරලා bell icon එක click කරලා notification all කියලා දාගන්න. ඉතින් ඔයගොල්ලන්ට ඇහුණ අපේ voice clip එකයි background music එකයි කොහොමද ඇහෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට තේරුණා අපේ voice එකට වැඩිය background music එක ඇහෙන වැඩි. ඉතින් අපිට ඕනේ අපේ voice එක නැති තැන් වලට විතර background music එක වැඩි වෙලා voice clip එක යන තැනදී අඩු වෙන්නයි. ඉතින් ඒකට අපිට කරන්න තියෙන්නේ අපේ වීඩියෝ ක්ලිප් එක තියෙන මෙතන උඩ ඒ ඔක්කොම all select කරගන්න. all select කරගෙන right click කරලා යන්න adjust audio කියන එකට. ඉතින් එතකොට අපේන audio tab එකට. audio tab එකට ආවහම ඔයගොල්ලොන්ට මෙතන තියෙන පල්ලෙහාම audio docking කියලා. ඉතින් මෙතන ටික් එක දෙන්න. ටික් එක දීලා දැන් අපි play කරලා බලමු කොහොමද ඇහෙන්නේ කියලා. ඉතින් අද අපි කතා කරමු කොහොමද YouTube channel එකකට intro එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා සුබ දවසක් කියලා පිළිගන්නවා විබෙක්ස් YouTube channel එකට. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන ඔයාලත් එක්ක කොහොමද අපි YouTube channel එකට intro එකක් හදාගන්නේ කියලා. ඉතින් මම ගොඩක් use කරන template. ඉතින් මේ template එන්නේ After Effects, Premiere Pro වගේ softwares වලට. ඒකින්ද ඔයාලට පුරුදු වෙන්න වෙනවා ටික After Effects, Premiere Pro softwares. හැබැයි වැඩි අමාරුවකුත් නෑ. මේ කරගන්න හරිම ලේසි. අපිට ගොඩක් දුරට තියෙන අපේ logo එක replace කරන්න විතරයි. ඒවත් ඉතින් ඔයගොල්ලන්ට After Effects Premiere Pro පුළුවන් වුණොත් තවත් මේ වැඩේ ලේසි වෙනවා. ඉතින් මම මේ template download කරගන්න ගොඩක් මම use කරන YouTube channel එකක් සහ website එකක් තියෙනවා. මේ YouTube channel එකේම තමයි website එක. මම ඉතින් මේ දෙක ගැන අද කතා කරන ඔයගොල්ලොත් එක්ක මේ website මොනවද? මේ YouTube channel එක මොකක්ද කියලා. ඉතින් තාම මේ channel subscribe කරන්න දැන් දැම්ම ගිහලා පල්ලෙහාට සතුටුමත් subscribe button එක click කරලා bell icon එක click කරලා notification all කියලා දාගන්න. එතකොට මම දාන videos ඔයාලට ගෙන ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වීඩියෝ එක වටිනා නම් ඔයාලගේ යාළුවොත් එක්ක මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් අපි යමු PC එකට. ඉතින් ඔයගොල්ලන්ට ඇහුණා අපේ voice clip එක delete කරගත්ත තැන් වල background audio එක වැඩි වෙනවා. අපේ voice clip එක යනතනදී අඩු වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන මේ slide එක හරිම හට කරලා ඔයගොල්ලන්ට ඕන ගන්නට හදාගන්න අපේ background music ඇහෙන්න ඕන විදිහට අඩු වෙන්න ඕන විදිහ. strong කියන පැත්තට ගියොත් background music එක තව අඩු වෙනවා. weak කියන පැත්තට ගියොත් background music එක වැඩි වෙන අපේ voice එක ගන්නටම ගේනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති විදිහට මෙතෙන් adjust කරගෙන හදාගන්න. ඉතින් මේක මේ ඔයාලට ගොඩාක්ම වැදගත් වෙනවා. ඔයගොල්ලෝ දිග වීඩියෝ එකක් කරනවා නම් විනාඩි 15ක 20ක ඊට වැඩිය දිග වීඩියෝ එකක් කරනවා නම් ඉතින් මේක මේ ඔයගොල්ලෝ කරලා බලන්න ඔයගොල්ලෝගේ YouTube videos වලට සහතා වෙන videos කරනවා මේ දේ කරලා බලන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩාක්ම වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් තාම මේ channel subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා පහළ තියෙන සතුටුමත් subscribe button එක click කරලා bell icon එක click කරලා notification all කියලා දාගන්න. එතකොට මම දාන videos ඔයාලා ගාවටම ගන්න පුළුවන් වෙනවා. ඒ වගේ මතක ඇතුව මේ වීඩියෝ එක වටිනවා නම් ඔයාලගේ යාළුවොත් එක්ක මේක share කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. මම ලෝහිත් දිසානායක.